හල්ලෝ යාලුවනි සුබ දවසක් කියලා පිළිගන්නවා සදී ඔෆිෂියල් YouTube channel එක. ඉතින් ටික දවසකට පස්සේ තමයි ආපහු වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ මෙන්න මේ get start lock එක ගැන. ඉතින් මෙන්න මේ get start lock එක වැටිලා ඔයාලට මෙතනින් එහාට යා ගන්න බැරි අය වෙනුවෙන් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. කියන්නේ ඔයාගේ account එක fake details account එකක්. ඒකින්ද ඔයා මේකේ නම birthday අනම් මනම් දන්නේ නැහැ. එහෙමත් නැත්නම් මේක buy කරපු account එකක්. ඒ හින්දා මේකේ නම ගම birthday දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඒ වගේ අය වෙනුවෙන් තමයි අද වීඩියෝ කරගෙන ආවේ. කියන්නේ confirm your identity දෙන්නත් බෑ. ඔයා මේකේ තියෙන birthday එක අහලා තිබ්බනම් ඒක දන්නෙත් නැහැ. ඒ වගේ අය වෙනුවෙන් ඉතින් VPN එකක් use කරලා කොහොමද මේ account එක සරලවම unlock කරගන්නේ කියලා ඉතින් මේක trick එකක් මුලින් මේක කියන්නම්. ඉතින් ඒ හින්දා මේක 100% sure වැඩ කරනවා කියලා මට හරියටම කියන්න බෑ. ඒත් ඔයගොල්ලෝ කොහොමත් unlock කරගන්න බැරි තත්ත්වයක නම් ඉන්නේ මේක කරලා බලන්න. ලොකු වෙලාවක් යන වැඩක් නෙවෙයි. විනාඩි 4-5ක වැඩක් තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේක කරලා බලන්න. කරලා බලලා හරි ගිය අය අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලා හැමෝටම මතක් කරනවා. ඔයගොල්ලන්ගේ පැත්තෙන් වෙන්න ඕන උදව්ව ඒක තමයි. හරි දැන් ඔයා මුලින්ම ඔයාගේ Facebook app එකට යන්න ඕනේ. app එකෙන් ඔයා ඔයාගේ log වුණ account එකට මේ විදිහට log වෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි ඔයාගේ account එකේ log එක වැටෙන්නේ. ඉතින් එතකොට මේ වගේ ලොක් වෙන්න හේතුත් මම ඔයගලන්ට කියලා තියෙනවා. කොහොම හරි දැන් ඔයා ඊට පස්සේ මුලින්ම ඔයාගේ app එකෙන් ඔයාගේ Facebook account එක log කරාට පස්සේ ඔයාගේ profile picture ඔයාගේ නම සහ log වුණ දිනය ඔයාලට මේ විදිහට පේනවා. ඉතින් මෙතනින් එහාට අපිට දැන් එක එක ඔප්ෂන් එන්න පුළුවන්. ඕකෙන් එහාට ගියාට පස්සේ confirm your identity birthday අනම්මනම් එක එක ඔප්ෂන් එන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ එක ඔප්ෂන් එකකින්වත් යන්න බැරි නම් කරන්න පුළුවන් ට්‍රික් එකක් තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්නේ. දැන් මේකේ තියෙන confirm your identity ඒ වුණාට ඔයාට මෙතනදී confirm කරගන්න ID එකක් නැහැ. ඉතින් ඔයා මොකද්ද මේ වගේ වෙලාවකට කරන්න ඕනි කියන එක තමයි දැන් මම කියන්න යන්නේ. හරි ඉතින් ඔයාට ID එකක් තියෙනවා නම් account එකට match වෙන ඔයාට පුළුවන් මෙතනින් confirm your identity ගිහිල්ලා මෙතනින් next දීලා ඊට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාගේ ID එක upload කරලා account එක unlock කරගන්න. ඉතින් දැන් අපිට account එක unlock කරගන්න ID එකක් නැහැ. ඒ හින්දා අපි දැන් මෙතනින් back වෙන්න ඕනේ. ඔන්න ඔතන තියද්දිම තමයි back වෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයා ආයෙ log වෙන්න ඕනේ mfacebook.com කියන වෙබ්සයිට් එක හරහා ඔයාගේ account එකට. ඔයා දැන් log වෙලා ඉන්නේ ඔයාගේ account එකට Facebook account එකකිනුත් ඒ වගේම ඒ කියන්නේ ඔයාගේ Facebook app එකකිනුත් ඒ වගේම ඔයා web එකකිනුත් දැන් login වෙන්න ඕනේ mfacebook.com කියලා සර්ච් කරගෙන ඊට පස්සේ ඒක ලොග් වුණාට පස්සේ එතන උඩින්ම සර්ච් කරගන්න ඔන්න ඔය විදිහට give us feedback කියලා. ඒ කියන්නේ දැන් login වුණාට පස්සේ වෙබ් එක හරහා login වෙලා ඉවරයි. ඊට පස්සේ එතන උඩ සර්ච් bar එකෙන්ම give us feedback කියලා සර්ච් කරගෙන ඔය විදිහට ඔන්න ඔය තැනට මෙතන login කියන එක select කරගෙන ඔයා මෙතන මේ ඊට පස්සේ තියෙන එකට මේ මම පැත්තෙන් දාන එක fill කරලා එතනට paste කරගන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ රික්වෙස්ට් එක සෙන්ඩ් කරගන්න. ඊට පස්සේ මේ විදිහට තමයි වැටෙන්නේ. ඉතින් එතකොට අපේ වැඩේ ගොඩක් දුරට සාර්ථකයි. ඊට පස්සේ ඔයා ආයෙ බෑක් වෙන්න ඕනේ. බෑක් වෙලා ඔයාගේ Facebook app එකට ආයෙ log වෙලා ඔයාගේ log එක මේ විදිහට තමයි එතකොට වැටෙන්නේ. get start next මෙන්න මේ තැනට යන්න ඕනේ. හරි දැන් ඔයා මෙතන ඉන්නේ. ඉතින් ඔයා මෙතනදී ඔහොම තියන්න ඕනේ පැය 24ක්. පැය 24ක් යනකම් අපි ඉන්නේ report එක ඒගොල්ලෝ බලලා reply කරන්න ඕන නිසා ඊට පස්සේ ඔයා ඒක පුළුවන් නම් ඔය ඔතනට ආවට පස්සේ අර home page එක අර back කරලා තියන්නේ සම්පූර්ණයෙන් එළියට යන්න නැතුව අන්නේ එතන තියලා තියන්න ඔයාගේ account එක. ඊට පස්සේ ඊළඟ දවසේ ඔයා web එකෙන් ඔයාගේ account එකට login වෙලා ඒ විදිහට පොඩ්ඩක් refresh කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ VPN එකේ වැඩේ. ඉතින් ඔයා මේකට ඕනම VPN එකක් use කරන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම United Kingdom කියන server එක නම් තියෙන්නම ඕනේ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ අන්නේ server එක. ඉතින් අපි VPN එක use කරලා අපි දැන් United Kingdom server එක මුලින්ම connect කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයගලන්ට පුළුවන් connect කරගන්න. මේකට ඔයගලන්ට මේ VPN එකම ඕනේ නැහැ. United Kingdom තියෙන ඕනම VPN එකක් use කරන්න පුළුවන් එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේක connect වුණාට පස්සේ පොඩි දෙයයි තියෙන්නේ අපිට කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන වෙබ් එකට ගිහිල්ලා මෙතන පොඩ්ඩක් ආයෙ රිෆ්‍රෙෂ් කරලා ඔයා දැන් එතකොට ඔයාගේ ලොක් එක සමහර විට තව ටිකක් වැඩි වෙන්නත් පුළුවන්. ওই විදිහටම ආයෙ තිබ්බ ලොක් එකම එන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී ලොක් එක වැඩි වුණොත් ඔයාලට තියෙන්නේ ඔයාගේ Facebook app එකෙන් login වෙන්න. එතකොට direct log වෙනවා. ලොක් එක ඔය විදිහටම තිබ්බොත් එතනින් login වුණාට පස්සේ ඔයාගේ account එක confirm වෙනවා. ඔය දෙකෙන් මොකකින් හරි එකකින් ඔයාගේ account එක confirm වෙනවා මෙතනදී.
මේක පොඩි ට්‍රික් එකක්. ඉතින් මේක ඔෆිසිියල් විදිහක් නෙවෙයි. ඒ හින්දා මේක ඔයගොල්ලෝ කරලා බලන්න අනිවාර්යෙන්ම. ඒවගේ මොගොල්ල මෙතනති කිසිම ස්ටප් එකක් මිස් කරගන්න එපා. එහෙම වුණොත් මේ ට්‍රික් එක හරියටම හරියන්නේ නැතිවීමේ හැකියාවක් තියෙනවා. හරියන්න ඉතින් ඔන්න ඕක තමයි අද වීඩියෝෙන් අරගෙන එන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මේ ලොක් එක ගැන දැනගන්න මොනවා හරි තියෙනවා නම් ඒ වගේ මොගලන් account lock unlock කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මාව Instagram හරහා contact කරගන්න. ඉතින් මගේ Instagram නම තමයි koffy.ya කියන්නේ. ඉතින් ඒ Instagram account එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. ඉතින් අද වීඩියෝ කරන ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් එහෙනම් ආපහු මේ වගේ වීඩියෝ එකකින් හරි වෙනත් විදිහේ වීඩියෝ එකකින් හරි හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්.